සියලු දෙනාටම ආයුබෝවන්. අද මම ICT පාඩම් වලින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ටිකක් ප්‍රායෝගික ප්‍රැක්ටිකල් පාඩමක්. ඒ තමයි අපි හඳුන්වනවා මේක ස්ප්‍රෙඩ්ෂීට් විවිධ ආයතන කම්පැනි වලින් විවිධ නම් වලින් හඳුන්වන වැඩසටහනක් දුදුකාංගයක්. ඉතින් ඇත්තටම අපි බලමු මේක මොනවා සඳහාද භාවිතා කරන්නේ. දැන් ඇත්තටම අපි දැන් ඔයගොල්ලන්ගේ 10 විශේෂයෙන් 10 පෙළ පොතේ තියෙන්නේ මේ ප්‍රායෝගික පාඩම් අතර දෙවෙනි පාඩම විදිහට විද්‍යුත් පැතුරුම්පත් කියන පාඩම. ඇත්තටම මේක කාර්යාලීය මෘදුකාංග ගණයට අයිති ඔෆිස් පැකේජ්. ඉතින් ආයතන වල වැඩ කරන කට්ටියටත් වැදගත් වේවි. ඇත්තටම මේක අපි පරිගණක සාක්ෂරතාවය කම්පියුටර් ලිටරසි කියන එක බලනකොට මෙන්න මේ ඔෆිස් පැකේජ් එක භාවිතය පිළිබඳ දැන ගැනීම වඩා වැදගත්. ඉතින් ඇත්තටම මේ පැතුරුම්පත් කියන මෘදුකාංගය එයි අපි භාවිතා කරන්නේ. විශේෂයෙන් අපි වදන් සැකස් මෘදුකාංගය භාවිත කරේ ලියකියවිලි ලිවීමේ ටයිප් කරන කටයුතු සඳහා. ඒ වගේම මේක අපි භාවිතා කරන්නේ විශේෂයෙන් ගණිතමය ගණිත කර්ම භාවිතා කිරීම. දැන් උදාහරණ විදිහට ආයතනවල නම් වැටු සකස් කිරීම. සරල උදාහරණ මම කියන්නේ දැන් අපි පාසලක නම් ලකුණු විශ්ලේෂණය වගේ දැක්වීම සඳහා මේ භාවිතා කරනවා. ඉතින් විශාල ගණිත කර්ම කැල්කියුලේෂන් ගොඩක් මේ හරහා කරගන්න පුළුවන්. මූලික අවබෝධයක් තමයි එතකොට මේ පාඩමෙන් ඔයාලට අද ලබා දෙන්නේ. ඉතින් එතකොට මේක අපිට කරන්න තියෙන සොෆ්ට්වෙයාර් මෘදුකාංග මොනවද? දැන් ප්‍රධාන වශයෙන් ඇත්තටම බහුලව භාවිත වෙන මයික්‍රොසොෆ්ට් ආයතනයෙන් දෙන Excel කියන මෘදුකාංගය. දැන් මගේ මේ මැෂින් එකෙත් ඒක තියෙනවා. නමුත් මම අද ඔයාලට භාවිතා කරන්න උගන්වන්නේ open office කියන Apache ආයතනයෙන් ලබා දෙන open office කියන මෘදුකාංගයේ තියෙන ස්ප්‍රෙඩ්ෂීට් කියන වැඩසටහන. ඉතින් මේක ඇත්තටම තවත් බොහෝ ආයතන වලින් දෙන පහසුකම් තියෙනවා. libry office ඒ වගේම word perfect ඔය ආදි වශයෙන් දැන් මට මේ වෙලාවේ මතක් වෙන්නේ මම කියන්නේ. ඉතින් ඒ විදිහට ගොඩක් ඒවා තියෙනවා. අපි බලමු open office calc කියන ප්‍රෝග්‍රෑම් එකේ කොහොමද වැඩ කරන්නේ. ඉතින් මේ ඔක්කොම ගත්තාම ඇත්තටම ගොඩක් දුරට සමානයි. පොඩි වෙනස්කම් තියෙනවා ටූල්ස් වල. කරන කාර්යයන් බොහෝ දුරට සමානයි. දැන් ඔයාලට පේනවා මෙන්න මේක තමයි ස්ප්‍රෙඩ්ෂීට් එකක්. එහෙම නැත්නම් අපි වර්ක්ෂීට් එකක් කියන්නේ. ඉතින් මේකෙදි columns සහ rows විශාල ප්‍රමාණයකින් තමයි මේක හැදිලා තියෙන්නේ. අපිට වර්ක්ෂීට් ගොඩක් මෙතෙන් එකතු කරගන්න පුළුවන්. ඒ වගේම පේලි ස්ථීරු ගත්තාම මේවා කොච්චරක් තියෙනවද කියලා ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ arrow keys එක්ක keyboard එකේ තියෙන arrow key. එතකොට control එකත් එක්ක අපි down arrow එක click කරොත් මෙන්න මේ විදිහට තියෙන row ගාන දැනගන්න පුළුවන්. ඒ වගේම control එකත් එක්ක right arrow එක click කරොත් columns කොච්චරද කියලා බලා ගන්න පුළුවන්. ඒ වගේම ආපස්සට එනවා right. එතකොට තව දෙයක් තමයි මෙන්න මේ තීරුවක් සහ පේලියක් හමු වෙන ස්ථානය. මෙන්න මේ එකට අපි කියන කෝෂයක් එහෙම නැත්නම් සෙල් එකක්. එතකොට ඒ කොටුව එන්නේ B කියන තීරුවේ දෙවෙනි පේලිය. එතකොට B2 කියලා අපි ඒක මෙන්න මෙතන ඔයාලට පෙන්නනවා හඳුන්වන්නේ name එක. අන්නේ විදිහට අපි ඒකට කියමු නමක් කෝෂ ලිපි එහෙම නැත්නම් cell address. දැන් අපි මේක දැනගන්නේ ඇත්තටම මේ ගන් කැල්කියුලේෂන් වලදී අපි සූත්‍ර භාවිත කරනවා. මේ fx කියන්නේ සූත්‍ර වලට යන්න පුළුවන් තැනක්. එතෙන්දී අපිට මෙන්න මේ කෝෂ ලිපින වඩා වැදගත් වෙනවා. එතකොට ඊළඟ එක තමයි මෙන්න දැන් අපි highlight කරන cell range එක. දැන් මේ cell range එක ගත්තොත් C5 ඉඳලා C14 වෙනකම්. that is cell range. ඒ වගේම අපි අනිත් පැත්තට ගමු. like this. C6 ඉඳලා F6 දක්වා cell range එක. එතකොට අපිට මේ ඕනම තැනක අපිට type කරන ඒවා type කරන්න පුළුවන් මෙන්න මේ කෝෂයක් ඇතුලේ. මෙන්න මේ විදිහට. delete කරන ඒවා ඒ වගේම
දැන් මෙතනින් අපිට පුළුවන් මේකේ width එක අඩු වැඩි කරගන්න සෙල් එකේ. හරි. අඩු වැඩි කරන. එතකොට අපි අර මූලිකම වර්ඩ් වල අපි කරපු මූලිකම දේවල් ටික මේකෙත් ඒ විදිහම තමයි. ඊට අමතරව අපිට මේකේ ප්‍රධානම වෙන්නේ calculations ටික. දැන් අපි මේක සාමාන්‍යයෙන් පොඩි ලකුණුවක් අපි හදාගමු. කොහොමද ප්‍රධාන එක calculation එකක් අපි කරලා බලමු. කොහොමද මේකේ වැඩ කරන්නේ කියලා. මේ arrows වලින්ම අපිට එහෙට මෙහෙට යන්න පුළුවන් mouse එක හෝ touch එක නැතුව. මොකද ඒක වඩා පහසුම. මේකේ headings දාන්නේ නැහැ. සාමාන්‍යයෙන් අපි කොහොමද මේ ලකුණු ලකුණක් දෙක තුනක් එන්න නැත්නම් ඉලක්කම් අපි එකතු කිරීම කරන්න කොහොමද කියන එක චුට්ටක් බලමු. ටිකෙන් ටික ඉදිරිය ඒවා කතා කරමු. දැන් මේකේ මම ප්‍රධානම එකක් තමයි අපි ප්‍රධානම basic calculation එක තමයි add කරන්නේ. එකතු කරනවා. මෙතෙන්දි පාවිච්චි කරන වචන තමයි sum කියන වචනේ. දැන් මේකේදී අපි ඇත්තටම මේ උත්තරයක් හොයන්න කලින් අදාළ තැන ක්ලික් කරලා සමාන ලකුණු ෆෝමියුලා එක ටයිප් කරනවා. ඊට පස්සේ මට ඕනනම් පුළුවන් මේක මෙහෙමම ගහන්න. ගහලා එකතු කිරීම where is addition mark මේ keyboard එකත් අලුත් මේ වෙනස් විදිහකට තියෙනවා. right එකතු කිරීම 56 මම ඊට පස්සේ එන්ටර් කරනවා. දැන් ඔයාලට පේනවා මේකේ උත්තරය. එකක උත්තරයක් ගත්තාම අපිට පුළුවන් ඒක පහළට මෙන්න මේ විදිහට කොපි කරන්න. පේනවා ධන ලකුණක් වගේ නේ. අන්න එතකොට පල්ලෙහාට ඩ්‍රැග් කරන්න. එතකොට පොඩි error එකක් ආවා. අපි බලමු මොකක්ද error එක කියලා. හේතු බෑ. කොපි කරන්න බෑ. හේතුව අපි සූත්‍රය නෙමෙයි ටයිප් කරේ. අපි මෙතන අදාළ ඉලක්කම් ටික විතරයි ටයිප් කරේ. නිසා මේක කොපි කරන්න බෑ. ඒකත් ඔයාලා ඉගෙන ගන්න ඇති මේක. එතකොට මෙතෙන්දී ඒක කොපි කරන්න බෑ. සූත්‍රයක් ටයිප් කරොත් අපිට පුළුවන්. දැන් අපි බලමු මේ විදිහට සූත්‍රය ටයිප් කරලා. දැන් මම ගත්තා බේසික්. දැන් ඕක මෙහෙම ගන්නත් පුළුවන්. අපිට සමාන ලකුණු ගහලා මෙන්න මේ විදිහට ගන්නත් පුළුවන්. right ඒකලා එන්ටර් කරන්නත් පුළුවන්. ඔන්න එතනත් error එකක්. බලමු අපි. හරි. මෙහෙම ගහලා අපිට පුළුවන් මෙහෙම දාලා ඇඩින් ඊට පස්සේ අපිට mouse එකෙන් හෝ touch එකෙන්ම අදාළ cell එක ක්ලික් කරලා ඔය විදිහට මේ හදන්නත් පුළුවන්. මෙතන මේ ඔක්කොම ක්‍රම අපි වලින් ගන්න එකතුව. දැන් මේක පල්ලෙහාට කොපි කරන්න බලන්න. හරි. මෙතෙන්දි හරි හේතුව පල්ලෙහාට එනකොට ඔයාලට පේනවා දැන් මෙතන උත්තරේ ළඟ අපි ටයිප් කරත් මෙතන අදාළ සූත්‍රය වැටෙනවා. එතකොට පහළට කොපි වෙනකොට ඒ cell address එක automatically වෙනස් වෙනවා. හරි මම තව එකක් කියන්න එක ක්‍රමයක්. ඉතින්දි ඔන්න මම අර වචනේ පාවිච්චි කරනවා සමාන ලකුණු එන්න ඕන. සමාන ලකුණු sum open brackets. Then you can select like this way. Then enter. Right. දැන් මේකත් අපිට පුළුවන් කොපි කරන්න ඉන්නේ. right. තව ක්‍රමයකට පුළුවන් ලේසි මේක අපි sum වලට මෙන්න මේ auto sum කියන කෙටි tool එක then enter. එතකොටත් තවත් එක ක්‍රමයක් මම ඔයාලට කියන්නම්. මෙන්න මේ fx භාවිතය ගැන. fx ගියාම මෙතෙන්දි තියෙනවා function විශාල ප්‍රමාණයක්. දැන් මෙතෙන්දී ඔන්න මම අර මටත් හුරු අපි උත්තර හැමෝටම හුරු Excel නේ. නමුත් මෙතෙන්දී ඔන්න චුට්ටක් ෆෝමැට් එක වෙනස් වෙලා තියෙනවා. ඉතින් මේ රිසල්ට් එක දැන් කොහොමද මෙතන නම්බර් එක මෙතන අපිට පෙන්නලා තියෙන රේන්ජ් එක මම ඒකම ඕකේ කරා නම් උත්තරේ එනවා නම් මෙතන ඒ fix අරහම අපිට තවත් කැල්කියුලේෂන් කරන්න පුළුවන්. ඉතින් ඔය ආකාරයට තමයි මම අද ඉගෙනුවේ sum කියන ෆන්ක්ෂන් එක භාවිතය විතරයි. ඉතින් ඊට අමතරව අපිට පුළුවන් අපේ formatting setting මේ අපි header සව් කරනවා කියලා කියන්නේ
දැන් මට පුළුවන් මෙතන මේක වටේට all borders කියන එක දාගන්න. එතකොට ඒක අපිට වෙනම පෙන්නනවා. ඒ වගේම තමයි අපි Word වලදී මේවා ඉගෙන ගත්තා. දැන් මේක 10 size එක තියෙන එක 15 වගේ කරන්න පුළුවන්. මට bold කරන්න පුළුවන්. ඔන්න ඔය විදිහට settings අපිට කරන්න පුළුවන්. right අපිට කලර් එකකුත් මේ විදිහට දාගන්න පුළුවන්. මම හිතනවා අද වීඩියෝ එකේ ඔයාලට Excel එහෙම නැත්නම් විද්‍යුත් පැතුම්පත් කියන විකාංගයේ සම්බන්ධව සාමාන්‍ය අවබෝධයක් ලැබෙන ඇති. අපි ඉදිරියේදී අනිකුත් කැල්කියුලේෂන් පිළිබඳව කතා කරමු. එහෙනම් බොහොම ස්තුතියි. රැඳිලා ඉන්න දිගටම ICT පාඩම් ඉගෙන ගන්න කැමති හැමෝම එහෙනම් බොහොම ස්තුතියි.